බලන්නකො කොයි තරම් සුන්දරයිද මේ කතාව. ඔබේ ගෙදර කොහෙද? ඔබ මේ කයද? නෑ. ඔබ මේ සිතද? නෑ. සිත යනු අරමුණයි. අරමුණේ ගින්න නැති තැන ඔබේ නිවහන. ඔබ ගෙදර යන්න. ඔබේ නිවන හොයා ගන්න. එතන හරි සැනසීමයි. ඇයි මේ දුක් විඳින්නේ? මග මග මහ පාට වෙලා. ඇයි ඔබ ගෙදර යන්නේ නැත්තේ? ඇයි ඔබ අතරමං වෙලා? ඇයි ඔබ මේ පාරක් පාරක් රස්තියාදු ගහන්නේ? යන්න ගෙදර. එතන හරි සැනසීම. තාත්තා කෙනෙක් දරුවන්ට කියනවා, අනේ දරුවනේ ඔය මොකද ඔය රස්තියාදු ගහ නිකන් විනාශ වෙන්නේ. අන්න යන්න ගෙදර ගිහිලා සැනසීමෙන් ඉන්න. බලන්න මේ දෙබස තුල නිවන තියෙනවා. ඔබේ නිවහන කොහෙද? ඒ සම්මා සතිය කොහෙද? ඒ සම්මා දිට්ඨිය තියෙන්නේ කොතනද? මේ ලෝකේ ඇත්ත කරගත්ත මිථ්‍යා දෘෂ්ටියේ සම්මා දිට්ඨියක් තියෙනවද? එහෙනම් ඒ සම්මා සමාධිය කොතනද? ඒ සම්මා සමාධියට ඔබ වෑයම් කරනවද? එහෙනම් ඒ සම්මා ආජීවය ඔබට තියෙනවද? එහෙනම් ඒ සම්මා සංකප්ප කම්මන්ත වාචා ඔබට තියෙනවද? එහෙනම් සම්මා විමුක්තිය සම්මා ඥානය ඔබට උරුමයි. මහානායක හාමුදුරුවෝ, අපි ඔබ වහන්සේලා ගාවට පැමිණි. ඔබ වහන්සේලාගේ ඉදිරි පිට අපි සිටියා. අපි කිව්වා මේ මිනිස්සුયો පව්. මේ මිනිස්සු අසරණයි. මේ මිනිස්සුන්ට පිහිට වෙන්න ඕන. අපි අස්විරි පාර්ශ්වයේ මහානායක හාමුදුරුවෝ මේ කතාව කිව්වා. එහෙමයි. මේ මිනිස්සුන්ට පිහිට වෙන්න ඕන. ආරණ්‍යංශට වෙන අදහසක්. භෞතිකව ආධ්‍යාත්මිකවත් මේ සමාජයේ ඇත්තටම තියෙන යුතුකමක් ඔබට මේ සත්‍ය දැනෙනවා. ඔබේ සැනසීම අත්දකිනවා නම් ඒ ඔබලා අත්දකින සැනසීම දායාද කරන්න. මුළු මහත් මිනිස් වර්ගයාට මේ සමාජයට සතා සිව්පව පවා නිවනින්මයි සැනසීම ලබන්නේ කියනකොට ඔබට වෙන කියන්න දෙයක් තියෙනවා. නෑ නේද? එහෙනම් ඔබේ මහඟු කාර්යය කුමක්ද? ඔබේ ප්‍රධානම කාර්යය කුමක්ද? ඔබ රස්සාවක් කරන්නේ, ඔබ ව්‍යාපාරයක් කරන්නේ, ඔබ ඉගෙන ගන්නෙ මේ ජීවිත මේ ශරීර කූඩුව නඩත්තු කරන්න ආයතන ටික පිනවන්න. මොකටද මේ ශරීරය නඩත්තු කරන්නේ? මේ සත්‍ය අවබෝධ කරගන්න. ඔබ ඉපදුනේ නිවන් දකින්න. නිවන කියන්නේ අමුතු දෙයක් නෙමෙයි. ඔබේ මහ ගෙදරයි. ඔබට ඕනේ ගෙදර යන්න. ඔබ සංසාර සාගරයේ අතරමං වෙලා රස්තියාදු ගැහුවා. දැන් හොඳටම ඇති. දුර්ලභ වූ මනුස්සාත්ම භවය ලැබලා තියෙනවා. දැන් ඔබ නිවන තියෙන පරිසරයට පැමිණිලා තියෙනවා. දුර්ලභ මනුස්සත්ව. දුර්ලභ සද්ධර්ම ශ්‍රවණ. ඔබට ඒ සත්‍ය ඇහෙනවා. දැන් ඔබට පාර පෙන්නනවා. දැන් පාර අන්න පෙන්නන්න පාර දන්න අය දැන් සකස් වෙලා තියෙනවා. දැන් ඔබ ඉදිරි පිටට පැමිණිලා. දුර්ලභම් මනුස්සත්වං දුර්ලභම් සද්ධම්ම ශ්‍රවණ. දුර්ලභං ක්ෂණ සම්පත්ති. අන්න දැන් පේන මායි මේ ඔබේ නිවහන. ඔබේ දෙපතුල ළඟ මෙතෙක් ඔබ මහා සසර රෝගයක සැරිසැරුවේ මේ සත්‍ය නොදැන. මහණෙනි කල්පයක් හිටියත් වැඩක් නෑ මහණෙනි මේ සත්‍ය නොදැක කිව්වේ නිසා. දැන් ඇති ඔය රස්තියාදු ගැහුවා. දැන් ඇති ඔය අතරමං වෙලා දැගලුවා. දැන් ඇත්තටම ගෙදර යන්න කාලය ඇවිල්ලා. අපේ මහ ගෙදර කොතනද? ඔබට කරදර එන්නේ, ඔබට ප්‍රශ්න එන්නේ, දරා ගන්න බැරි වෙන්නේ, පටාචාරට අම්මා තාත්තා නැති වෙලා සියල්ල අහිමි වෙලා. කිසා ගෝතමීට දරා ගන්න බැරුව දරුකොණ කරේ තියාගෙන. අඟුලිමාල නන්නත්තාර වෙලා මිනී මරන. අවසානයේ කොහෙද සැනසීම තිබුණේ? මේ සිත සත්‍යයක් නොවන බව දැකපු ඒ අකම්පිත ස්වභාවයටයි. මට පාඩුවේ ඉන්න දෙන්න, මට නිදහසේ ඉන්න දෙන්න, මට තනි වෙන්න ඕනි, මට කරදර කරන්න එපා. මේ සිතට ඕනි මේ කම්පිත සිතුවිලි ඒ ගිනි ගොඩෙන් මිදිලා අර අකම්පිත අකෝප චේතෝ විමුක්තිය ඒ සිතේ ඒ ඇත්තටම වෙහෙස දරතේ සංසිඳුණු සුඛයේ තියෙන. අකම්පනයයි ඔබේ නිවන. සිතින් මිදෙන මඟ කිව්වේ ඒක. ඒ චේතෝ විමුක්තිය ඒ චිත්තේන නියති ලෝකේ මිදුණු තැන. ශුඤ්ඤතෝ ලෝකෝ කිව්වේ වෙන කොහෙවත් තියෙන ලෝකයක් නෙමෙයි. මේ 31 ලෝක ධාතුවම මේ සිතම බව කිව්වේ. මේ සිතේ කාම ලෝකේත් රූප ලෝකේත් අරූප ලෝකේත් එකම අරමුණක පෙන්වා දුන්නේ. ඇත්තම සාරාසංඛ්‍ය කල්ප ලක්ෂෙම මේ එක සිතක එක කම්පනයක පෙන්වා දුන්නේ. ඒ බුද්ධෝත්පාද දේශනා මහා මිනි පහනක් ලෙසින් මේ පෘථිවි තලයම දෙවනත් කරමින් බැබලෙනවා හෙට දවසේ. උදෑසන හිමිදිරි පාන්දර මේ දෙරණ තලයට අන්ධකාරය පසාරු කරගෙන අර ආලෝකයේ හිරු කිරණ ප්‍රභාස්වර හිරු කිරණ පතිත වෙනවා. බලන්න ඔබ මේ මුළු පෘථිවි තලයම අවදි වෙනවා. සතා සිව්පාව කුරුල්ලෝ බලන්න හඬ සිසාරා අවට දෙවනත් කරමින් රව් දෙනවා. ගස් කොළන් ලෙල දෙමින් දලු දාමින් ගස්වල මල් පිපෙන උදෑසන හිමිදිරි පාන්දර මේ ලොවක් අවදි වෙන හැටි. ඒ අන්ධකාරයේ හිටිය සත්තු අවදි වෙලා බලන්න දීප්තිමත් වෙන මේ පෘථිවි ස්වභාවය. ඒ අවට හමා යන සැනසුම් සුසුමන් පාවීලා කියන කතාව දැනෙනවා. මිනිස් හදවත් පමණක් නෙමෙයි. මේ තුන් ලෝකෙම සැනසෙන එකම කතාවක් තියෙනවා. ඒ මේ සත්‍ය..